Hi guys, welcome back to the channel. The other video එකෙන් ගෙනාවේ 2023 දී iPhone 8 එකක් මිලදී ගන්න කෙනෙක් හැටියට මොනවද බලන්න ඕනේ නැත්නම් සල්ලි අපරාධ වෙයිද, ෆෝන් එක හිට් වෙනවද, ස්ටක් වෙනවද? මොකද මේ ෆෝන් එක එන්නේ 2017 සැප්තැම්බර් මාසේ. ඉතින් අවුරුදු 5ක් විතර පරණ ෆෝන් එකක්. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකෙන් කොහොමද කියලා මේ ගන්න කෙනෙක්ට. ඉතින් මුලින් බලන්න ඕනේ ෆෝන් එක වටේ කරකවලා මොන හරි හීරිම් සහ තැලිම් අනම්මනම් තියෙනවද කියලා. එහෙම මුකුත් පේන ඩැමේජ් එකක් නැත්නම් ඊට පස්සේ අපි බලන්න ඕනේ මෙන්න මේ සිම් එක සයිලන්ට් බටන් එක වැඩ කරනවද කියලා හරියට. ඒක පොඩ්ඩක් තදයි. ඊට පස්සේ වොලියුම් අප් ඇන්ඩ් ඩවුන් එක බලන්න ඕනේ. හරියට වෙනවද? ඊට පස්සේ මේ විදියට බටන්ස් ටික චෙක් කරගන්න. ඊට පස්සේ ලොකුවට දෙයක් බලන්න නැහැ. ඉතින් 3D ටච් එක බලන්න ඕනේ. ඩිස්ප්ලේ එකේ අවුලක් තියෙනවා. ඉතින් 3D ටච් වෙන්නේ නැහැ. ඒවා eBay වගේ මේක දානවා නම් මේ වගේ මුකුත් බලන්න වෙන්නේ නැහැ. ඉතින් ලංකාවේ අය ගොඩක් සැලකිලිමත් වෙනවා ෆෝන් එක ගන්න කලින් ඒකේ තියෙන දේවල්. ඉතින් අපි බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් ෆින්ගර් ප්‍රින්ට් එක මේකේ තියෙන්නේ. ෆින්ගර් ප්‍රින්ට් එක ඇඟිලි 5කට වගේ ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මාස්ක් එක දාගෙන ඉද්දි ෆේස් ID යන මොනමුකුත් ඕනේ නැහැ. ඔයාලට ෆින්ගර් ප්‍රින්ට් එකෙන් මේක අන්ලොක් කරගන්න පුළුවන්. හරිම ලේසියෙන් ඇඟිලි 5කට දීලා. ඒ වගේම තමයි Apple මේකට ලේටස්ට්ම iOS අප්ඩේට් එක දෙනවා. තාම දෙනවා. මේක මොන මේ අවුරුදු දෙනවා තීද කියන්න දන්නේ නැහැ. ඉතින් තාම අප්ඩේට් ටික දෙනවා. ඒ වගේම තමයි මොඩල් නම් එකේ තියෙන්නේ මොකක්ද කියලා බලන්න. MQ නම් මේක බ්‍රෑන්ඩ් නිව්. J කියන්නේ ජපාන් හින්දා NQ තිබ්බොත් N අකුර තිබ්බොත් මේක අනිවාර්යෙන් කැඩිච්ච ෆෝන් එකක් හදපු එක. ඊට පස්සේ මෙන්න මේ SIM එක lockද unlockද කියලා බලන්න ඕනේ. මෙතන carrier lock එකේ SIM lock කියලා තියෙනවා. lock නම් මේ විදිහට තිබ්බොත් එහෙම ඔයාගේ SIM එක අවුලක් නැහැ. මොන SIM එකක් දාලා පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් බැටරි ගත්තොත් මේක ඉතින් අවුරුදු 5ක් පරණ ෆෝන් එකක් නිසා 89 තියෙන්නේ. ඉතින් මේක සෙකන්ඩරි ෆෝන් එකක් විතර පාවිච්චි කරන්නේ. මේක මම ඩේලි යූස් කරන්නේ නැහැ. මේක අර ගොඩක් අඩුවට තිබ්බ නිසා නිකන් ගත්ත ෆෝන් එකක් කොහොමද කියලා බලන්න. ඉතින් සාමාන්‍යයෙන් බැටරිය බලන්න ඔයගොල්ලෝ ගද්දී 90කට වගේ වැඩි නම් ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. ඊට අඩු නම් 80ටත් අඩු නම් ගන්න එපා. 70 ගණන් වල ඒව නම් ගන්න එපා. තේරුමක් නැහැ. ඉතින් මුලින්ම දේ තමයි අපි කොහොමද ෆෝන් එක ගත්තම ගේම් එකක් ගහනවනේ. ඉතින් අපි දැන් බලන්නේ මගේ ෆෝන් එකේ තියෙන නම් Call of Duty විතරයි. ඉතින් අපි ගේම් පාර්ට් එකක් ගහලා බලමු මොන වගේද කියලා. ඉතින් මම මේකෙන් වීඩියෝ හදන්න කල්ලු ප්ලේ කරලා තියෙනවා ගේම්ස්. ඉතින් ඔයාලට පැක් වගේ ප්‍රමාණයක් වගේ නම් ගහන්න පුළුවන්. ඉතින් එයාට නම් ෆෝන් එක ඕවර් හිට් වෙනවා. පරණ ෆෝන් එකක් නිසා. Gift box has been refreshed. Enemy contact! Take him down!
ඉතින් දැන් අපි බලන්නේ Bluetooth headphone connect කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක AirPod Pro එක. ඉතින් AirPod Pro එක අවුලක් නැහැ connect වෙනවා. ඊට පස්සේ මේක ඇවිල්ලා Beats ලගේ buds headphone දෙක. ඉතින් මේකේ වීඩියෝ එකක් ගෙනාවේ නැහැ. compare වීඩියෝ එකක් මම ගේන්නම් Apple Pro එකත් එක්ක. කැමති නම් කමෙන්ට් එකක් දාන්න මම වීඩියෝ එක ගේන්නම් කොහොමද කියලා. ඊට පස්සේ මේ තියෙන්නේ මම ආසම headphone දෙක Beats ලගේ Solar Pro එක. ඉතින් headphone මයි ගාව තියෙනවා නම් පට් ගාලා connect වෙනවා. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඉතින් 2023 වැදගත්ම දේ තමයි iPhone 8 එක තාමත් Bluetooth charge කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ තියෙන මගේ Anchor Bluetooth charging pad එක. ඉතින් මේකෙන් පුළුවන් එකපාරක් 3ක් charge කරන්න phone දෙකක් සහ ඔයාගේ iWatch එක තියෙනවා නම් එහෙම. ඉතින් ඔයා portable මොකක් speaker එකකට set කරනවා නම් මේ වගේ ඔයාට මගේ මේ තියෙන්නේ HomePod mini එක ඒකේ වීඩියෝ එකක් ඕන නම් කොහොමද යූස් කරන්නේ ගණන් කොහොමද කියලා දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න මම වීඩියෝ එක ගේන්න. ඉතින් විශේෂම දේ තමයි මේක කැමරා ක්වොලිටිය කොහොමද කියන එක. කැමරා ක්වොලිටිය ඔයා වීඩියෝ කරනවා නම් ඔයාට 4K වෙනකම්ම වීඩියෝ කිරීමේ හැකියාවක් දීලා තියෙනවා Apple ලා. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ මේක සිංගල් කැම නිසා ලොකු ෂාප් වීඩියෝස් ලොකුවට ගන්න බෑ 4K වුණාට වීඩියෝස් අවුලක් නෑ ක්වොලිටි. ඒ වගේ තමයි ෆොටෝ කැප්චර් එකත් අට පුළුවන් මේ ලස්සන ෆොටෝස් ගන්න එක ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් iPhone 8 එක iPhone X එකත් එක්ක වගේ normal යන එකක් තියන්නේ කැමරා ක්වොලිටිය. අරකේ ඩුවල් කැම් වුණාට ෆොටෝස් කැප්චර් කිරීමට iPhone 8 එකේ අර හැකියාව තියෙනවා. iPhone X එකත් එක්ක compare වීඩියෝ එකක් කැමති නම් ගේන්නම්. කැමති අය කමෙන්ට් එකක් දාන්න. ඉතින් දැන් බලන්නේ YouTube එකේ 4K වීඩියෝ එකක් කොහොමද කියලා කලර්ස් අනම්මන. අත්‍තරම හොඳයි. කිසි ප්‍රශ්නයක් නැහැ. 4K වීඩියෝස් වලට පුළුවන් YouTube එකෙන් ලස්සනට බලන්න. කලර්ස් ක්වොලිටි හැමදේම ලස්සනට තියෙනවා. ඔයාලට මේකේ මූවි එකක් බලන්න Netflix අවුලක් නැහැ. හොඳ කලර්ස් එක්ක හොඳ සවුන්ඩ්ස් එක්ක බලන්න හැකියාව ඔයාලට තියෙනවා. ඉතින් ඕවරෝල් ගත්තොත් එimhe iPhone 8 එක එහෙම ලොකු ඉෂුව එකක් නැහැ. අවුරුදු 5ක් පරණයි කියලා කිව්වට ඒ අතරම හොඳයි. කියුට් ෆෝන් එකක් තනිය අතින් හැන්ඩල් කරන්න පුළුවන්. අතරම හොඳයි. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ගිහින් එන්න. ජය වේවා. මේ GreBii